Ready? 3, 2, 1, action. මේ පවෙන්නේ නෑ මරක් මේ අත වලින් එහෙම. එහෙම බෑ. නෑ ඔය කියන්න බෑ. දැන් මං මෙහෙමනේ ඉන්නේ. ඔව්. මම මෙහෙම අරන් තියන්න. කොහොම අරන් තියන්න. ඔයා විතරක් බෑ. බෑ. අල්ලන්න. සත්‍යම බෑ බෑ. මම වෙලා තුන් හතර දෙනෙක් අල්ලන්න. නෑ ඕන මම විශ්වාස කරන්නේ. මට බෑ. ෂුවර්ම තමයි. මේ පැත්තට එක්කෙනෙක් දෙන්නෙක් ඉන්න ඕනේ. ඔය පැත්ත අල්ලන්න මම කමින් දෙන්න. නෑ පෙට්ටිය අල්ලන්න. ආ පෙට්ටිය අල්ලයි. නෑ හරි මේ අපිට හේතු වෙන්න පුළුවන් මේ පත්තර බර කරන්නේ නැතුව එහෙම. හරි හරි මං කියන්නම්. එහෙම අරගෙන තියන්න හරි, හරි. මේ මෙතෙන් තව එක්කෙනෙක් ඉන්න. ඒතර මේ අර මේ අතන දෙන්නෙක් ඉන්නේ. ෂුවර්ම තමයි විශ්වාස කරන්න සත්‍ය පහළ. මට කිසිම මගේ කාව. අයියා අක්කා. බෑ බෑ බෑ. ආයෙ එපා. ආයෙ කියන්න. ආ දැන් අපි මෙහෙ කරේ මෙහෙ කාර්යය ආයෙ මම කොහෙද තියෙන්නේ? ඕඩ අක්කා දාන්න උඩ රෙම්මක් ගත්තා. ආ රයිට් මේස් දෙක අරන් එන්න පැටියෝ. හරි. මේස් දෙකයි අත් ග්ලව්ස් දෙක අරන් එනවා වගේ අක්කගේ. ඒත් මං ඔළුව මේ වැඩි මේ. අමාරු නේ මං කිව්වා සැප පහසු මදි කියලා මේක. නෑ නෑ උස්සන්න වෙයි ඔළුව මට. පාත වැඩි නේද? අනේ ඒ කතාවේ කියලා. එහෙනම් මේ බොරුවක් නේ කරලා තියෙන්නේ. නෑ නෑ බෑ ඔළුව මෙහෙම තියෙන්නේ නෑනේ. ඔන්න ඔහොම මිනිහගේ තියෙන්නේ. මිනිහ කතා කරා. මිනිහක් කතා කරා. මිනිහක් කතා කරලා අඳින්න කියනවා. මේ රැලි ටික එහෙම හදන්න සාරි. ආ ලස්සන හදන මගක්. ආ ඒ දන්නවනේ. කෝ දෙනවා ඔය දෙක මං දාගන්න. මේ අතර ඕක. ආ දැන් මල් ටික ගහනවා නෑ නේ. දැන් අක්කේ අයියේ අපි අර මාලෙත් දාමු එහෙම. හරි. ඔව් මොනවා මේ මේකට දැන් ඈ? ඒ අක්කා කොහොමද එක්ස්පීරියන්ස් එක ගැන? කොණ්ඩේ මේ පටි ඇඟිලි හයක් දාන්න පුළුවන් සීන් එකක් තියෙන එකට. නෑ නෑ පහ. එහෙනම් අර හයක් තියෙන එක නට තමයි දාන්නේ. පොඩි නංගි මහ පොඩ ඇඟිලි පොඩ්ඩක් මිස් වෙලා තියෙනවා. මටද මහරේ ඉතින්. කොහෙටත් හරි. තියෙන පහක් නැති සීන් එකක් තියෙනවා. අන්න ඒක යටින් තියන්නේ. කෑවනේ ඉතින්. දැන් ගානට හදාගෙන තියාගත්තා. කාලානේ බලන්න. අපිත් කෑවා. ඔව් උස් වැඩියද? නෑ නෑ අවුලක් නැති වෙන්නේ. ඔළුව තියෙනවනේ. දැන් මේකේ ඒක වහන්න. ඔව් මේකෙන් වහමු. ඕක ඕනේ නෑ. සේෆ් නේ. අක්කේ චුට්ටක් බලමු. නෑ ඒක තිබ්බට කමක් නෑ. නෑ මේක මොන්ද නෑ වෙයි යටි. ඒක මෙහෙම යනවා. ආ ඉන් පොඩ චුට්ටක් ඔළුව උස්සන්න. දැන් අක්කේ මැරුණා නම් සද්ද නැති ඉන්න. බැරි බැරි නේ. මැරිලත් උපදෙත් ඔව් අක්කා ඔළුව චුට්ටක් උස්සන්න ඕන චුට්ටක් ඈ මේ කොණ්ඩේ ඔක්කොම. හරි. යට කරන්න. හරි අක්කා තියන්න. මේ මොකද්ද මං කියන්නේ අර ඇඟිලි දෙක ගැට ගහන්නේ. ඔව් මැරෙන්න කලින් ටක් ගාලා කියන්න ඔක්කොම හා. තව එකක් මොකද්ද මේ මේ බෝරිච්චිය ලස්සනට හදන්නේ නැද්ද කියලා. මේ කොණ්ඩේ මෙහෙම පේන දානවද මේ? නෑ නේද? නෑ නෑ යට යට කරන්නකො. යට කරන්න ඕනේ. හරි අක්කේ හරි හරි. අක්කා වඩාන්නේ. හ්ම්? පොඩ්ඩක් හැරවන්නේ. නයිස්. රයිට්. අතේ තියෙන. හරි ලස්සනයි. අනිවාර්යෙන්ම. මචං මුවන්න මෙතන තියන්න පුළුවන්ද බං? ඔයාලට එතන තියන්නත් පුළුවන්. පුළුවන් නේද? පුළුවන්.